ඉස්සරහින් යනවා. යාළුවා. හරිද? යාළුවා ඉස්සරහින් යනකොට මෙයා මොකද කරන්නේ? මෙයා යනකොට මං පිටිපස්සේ යනවා. මෙයා මට ඉඩ දෙන්න ඕනේද නැද්ද? ඉඩ දෙන්න ඕන නම් මොකද අපි කරන්න ඕනේ? මාර්ගය වමින් ගමන් කරන්න ඕනේ. එතකොට අනිත් කෙනාට ඉඩ දිය දැන් මේ පාරක වුණත් ඉඩ නැත්නම් තියාගන්න අනිත් කෙනාට ඉස්සර කරන්න දිය යුතුමයි. හරිද? ඒ යුතුමයි කියන්නේ ඒක අපි නෙවෙයි කියන්නේ. මෝටර වාහන පනතේ ඒ විදිහට තියෙනවා. ඒක තමයි 148 දෙකේ කියලා තියෙන්නේ. සුද්දා කඳ ගහන්න එපා. මේ 148 තුන. මෝටර වාහනයක රියදුරට තමා ඉදිරියේ ඇති මාර්ගයේ පැහැදිලි හා බාධා රහිත තත්ත්වයක් ඇත්නම් මිස වෙනත් වාහනයක් පසු කර යනු පිණිස මෝටර වාහනය ධාවන කරනු ලැබිය යුතුය. මොකද්ද ඒ කියන්නේ? කියවලා බලන්න. ඉස්සර කරන්න පේන තැනකින් අනිවාර්යයෙන්ම ඉස්සර කරන්න. වංගුවකින් ඉස්සර කරන්න පුළුවන්ද? බෑ. එතකොට දැන් ඉස්සරහා වාහන දෙකක් යනවා. මේකේ මම වීඩියෝ එකක් ඔයාලට දාලා පෙන්නන්නම්.